ඉන්න සතා. මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නොම්බර් එකේ නාද රටා. හැම කමිසේම ඉදිරි වස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළින්ම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරමේ දුම්බි වෙන හලුන සොම්බි. වසන්තේ නෙමෙයි පිපුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක. මං හින්දුස්තාන් ජයි කිය මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බණ එක. මේකේ වසන අමාරු යොලු සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් නෑ ජී බං. ඉවසන් හිටියට මල පයින් පොඩ ඇත්තන්.